ආයුබෝවන්, ඔයා මේ එකතු වෙලා ඉන්නේ දුලන් එක්කන්ගේ YouTube channel එකෙන් ගෙන තවත් එක් ටෙක් වීඩියෝ එකකට. මේ වීඩියෝ එක මං කියලා දෙන්නේ ඔයාලගෙත් මෙන්න මේ සර්ච් බාර් එකට, මෙන්න මේ Google search bar එකට කොහොමද ඕනම කලර් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් පල්ලෙහා රතු පාට subscribe button එක ක්ලික් කරලා ඕල් කියන ඔප්ෂන් එක දීලා තියන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම මේ වැඩේ සඳහා ඔයාලගේ Google app එක ඕපන් කරගන්න. දැන් ඉතින් මම මේ විදිහට Google app එක ඕපන් කරගන්නවා. ඔයාලත් මේ විදිහට Google app එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගෙන මේ දකුණු පැත්තේ කෙළවරෙන් තියෙන ඔයාලගේ ප්‍රොෆයිල් පික්චර් එකට ටච් කරගන්න. එහෙම ටච් කරලා සෙටින්ග්ස් වලට යන්න. එහෙම ගියාම අනිවාර්යයෙන්ම ඔයාලගේ සර්ච් විජෙට් කියලා මෙන්න මේ වගේ එකක් ඇති. මේ ඔප්ෂන් එකට ඔයාලා යන්න. මෙන්න මේක. ඒක ගියාට පස්සේ මේ කස්ටම් විජෙට් කියන එකට යන්න. ඒක ගිහලා ඔයාලා මේ හතරවෙනි ඔප්ෂන් එකට යන්න. හතරවෙනි එකට ඒක ඔයාලා අවශ්‍ය ගානට හදාගෙන මෙන්න මේ විදිහට තුන්වෙනි ඔප්ෂන් එකට යන්න. ඒකට ගියාට පස්සේ මේ හතරවෙනි ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේක අවශ්‍ය කලර් එක සිලෙක්ට් කරගන්න. දැන් මම මේ එක කලර් එක සිලෙක්ට් කරලා මේ සේව් කියන බටන් එක උඩ එකපාරක් ටච් කරගන්නවා. එහෙම ටච් කරලා දැන් මම පෙන්නන්නම්. ඔයාලා බලාගන්න පුළුවන් ඔයාලගේ හෝම් ස්ක්‍රීන් එකට මේ ඕනම කලර් එකක් ඇඩ් කරගන්න මේ හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි වීඩියෝ එක. වීඩියෝ හොඳයි කියලා හිතනවා. අනිවාර්යෙන් නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අපි යනවා. Thank you video එක බැලුවට.